හායි, මම දක්ෂ. මේ ඉන්නේ සුකු. මේ ඉන්නේ අපේ අම්මයි නංගි. අද අපි ආවා ක්‍රිස්මස් වලට ෂොපින් කරන්න. අපි ආවේ EDS එකට. බොරැල්ල තමයි ඒක තියෙන්නේ. හරිම ලස්සන තැනක්. මේක ලස්සන ක්‍රිස්මස් ඕනමන්ට්ස් තියෙනවා. හරිම කියුට් ඒවා. ඒ වගේම හරිම යුනික් ඒවා. අනිත් තැන්වල දකින්න නැති විදිය ලස්සන ක්‍රිස්මස් ඕනමන්ට්ස් මෙතනින් ගන්න පුළුවන්. මෙහි ප්‍රයිස් එක හරිම රීසනබල්. මෙන්න මෙතන තියෙන රෝස පාටයි කොළ පාටයි ඕනමන්ට් එකට නම් මම හරිම කැමතියි. තව මෙතන ලස්සන මග්ස් තියෙනවා. මෙන්න මේ තියෙන ජින්ජර් බ්‍රෙඩ් මෑන් ඉන්න මග් එක නම් හරිම කියුට්. ඊට අමතරව ලස්සන පොඩි පොඩි ක්‍රිස්මස් ට්‍රීස් තියෙනවා එක එක විදියේ ඒවා. එක එක වැරයිටිස් වල ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් මෙතනින් හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ආවොත්. අපි මේ අද මේකට ආවම ඇත්තටම අම්මට ඕන වුණා අපේ ඩයිනින් ටේබල් එක උඩ තියන්න මල් වලින් හදන ඩෙකොරේෂන් එකක් මෙහෙම හදන්න. ඉතින් ඒකට ඕන කරන බඩු ටිකක් ගන්න තමා අපි ආවේ. ඉතින් මෙතන ඉතින් අපි තව එක එක ලස්සන ලස්සන ornaments එක එක කියුට් අයිටම්ස් පොඩි පොඩි ගත්තා. ඔයාලටත් පුළුවන් බොරැල්ල ඊඩීස් එකට ගියොත් මෙන්න මේ අලුත්ම ලස්සනම කියුට් යුනික් ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් බලන්න ඒ වගේම ගන්න. ඒතර වයිබ් එකත් හරිම ෂෝක්. ක්‍රිස්මස් මියුසික් හැම තැනම තියෙනවා, හැම තැනම ඇහෙනවා. මෙන්න මේවා තමයි අපේ අම්මගේ ෆේවරිට් එක. තව මෙතන චූටි චූටි ඕනමන්ට්ස් එල්ලන්න පුළුවන් ඕනමන්ට්ස් තිබ්බා.